මේ හඳහන කියන්නේ උපන් මොහොතේ විශ්වයේ තියෙන ග්‍රහයන්ගේ පිහිටීමේ ඡායාරූපය, කැඩපත. හොර වැඩක් කරලා අහු වුණොත් විතරයි වැරදිකරුවෙකු වෙන්නේ. හරියටම කෙනෙක්ගේ හඳහනක් බලලා මෙයා මේ කාලෙට මේ දිනේට මැරෙනවද නැද්ද කියලා කියන්න පුළුවන්. ඔය පාසුරු ප්‍රහාරයට පෙර සති දෙකකට ඉස්සරලා හරියටම මට දිනෙත් මතකයි. අප්‍රේල් 6 වෙනිදා මම ඔය බව පැහැදිලිව ප්‍රකාශ කරලා තියෙනවා. රාජයෝග ඕන කෙනෙකුට තියෙන්න පුළුවන්. ඒකෙන් අදහස් වෙන්නේ නෑ කවුරුත් රජ වෙනවා කියලා. ගොවි පවුල් වල අය වෙන්න පුළුවන්. අධ්‍යාපනයේ උපාධි නොතිබෙන්න පුළුවන්. නමුත් රජ වීමේ වරප්‍රසාද තිබ්බ අය බලන්නකො අනිත් අයට වෙට්ටු දාගෙන ලස්සනට ඉහළ ගිහලා රජ වෙච්ච හැටි. හතර කේන්ද්‍රේ පාළු අයට පැවිදි වෙන්න හොඳයි. ඒක තමා දැනට ලෝකයේ විශ්වයේ ලබන්න පුළුවන් හොඳම තත්ත්වයක්. පොරොන්දන් දෙකක් ගැලපෙන්න පුළුවන්. ගැලපෙන එකෙන් අදහස් වෙන්නේ නෑ ඒ දෙන්න බඳිනවා කියලා. ඉස්සරහට යන රේස් දාන තැනක් තියෙනවා. එතන අංකල් මාත් එක්ක හරි හිතවත්. ඉතින් මේ අංකල් මට හැමදාම ඇවිල්ලා කියනවා අනේ ඩොක්ටර් මට කොහොම රේස් එකක් දිනවලා දෙන්නකො කියලා. මේ වගේ දුෂ්චරිත තියෙන ලෝකයක, මේ වගේ දූෂණය වන තැනක, මේ වගේ විනාශකාරී අපරාධ සිදුවෙන තැනක දියසෙන් කුමාරයා වගේ කෙනෙක් ඉපදෙන්න එයාටත් එහෙනම් මානසික ලෙඩක් තියෙන්න ඕන ඇත්තටම.